Welcome to Capital One Academy. මේ වීඩියෝ එකේදී කතා කරන්නේ අලුත් මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ගැන. මේකත් RiseFall ස්ට්‍රැටජි එකක්. අපි බලමු මේ Rise and Fall 5 minute ස්ට්‍රැටජි එක කොහොමද අපි රන් කරන්නේ සහ කොහොමද අපි මේකේ settings ටික හදාගන්නේ, ඒ වගේම තමයි කොහොමද අපි මේකේ analyzing එක කරන්නේ කියලා අපි මේ වීඩියෝ එකේදී කතා කරමු. මේකට අපිට භාවිතා කරන්න පුළුවන් volatility 100 index කියන මාගට් එක තමයි අපි මේ ස්ට්‍රැටජි එක සඳහා භාවිතා කරන්නේ. මේක ගොඩක්ම ගැලපෙන්නේ volatility 100 index කියන මාගට් එකට තමයි මේ ස්ට්‍රැටජි එක වඩාත්ම ගැලපෙන්නේ. මෙතනදී ඔයාලට පුළුවන් derived වලට ගිහිල්ලා synthetics වලට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී volatility 100 index කියන එක ක්ලික් කරගන්න හැකියාවක් තියෙනවා. ඊළඟට ඔයාලගේ strategy tab එක ක්ලික් කරගෙන up and down වල තියෙනවා rise fall කියන එක තියෙනවා. ඊළඟට start time එක now duration එක 5 minutes දාගන්න. 5 minutes දාගන්න කියන්නේ මේක 5 minute වලට වැඩි වෙන්නත් හැකියාවක් නැහැ. මේක 5 minutes වලට අඩු වෙන්න හැකියාවකුත් නැහැ. මේක අනිවාර්යෙන්ම ඔයාලා 5 minutes වලට දාගන්න ඕනි. ඊළඟට ඔයාලගේ ස්ටේක් එක. ඔයාලගේ ස්ටේක් එක දාගද්දී ඔයාලට මම මනි මැනේජ්මන්ට් වලදී කියලා දීලා තියෙනවා තමන්ගේ account balance එකෙන් කොහොමද ඔයාලා ස්ටේක් එක දාගන්නේ කියලා. එතකොට තමන්ගේ account balance එකට ගැලපෙන්න තමන්ගේ මනි මැනේජ්මන්ට් එකට අනුව ඔයාලට පුළුවන් ස්ටේක් එක දාගන්න. මොකද ට්‍රේඩ් කරද්දී හොඳට මතක තියාගන්න හිතුමනා අපිට ට්‍රේඩ් දාන්න යන්න එපා සුදු කෙලෙන විදිහට. හරියට මැනේජ්මන්ට් එකක් තියාගෙන දවසකට ප්‍රොෆිට් එක කොච්චරද සහ දවසකට මම මොන වගේ මාර්ජින්ස් වලද ට්‍රේඩ්ස් දාන්නේ කියලා හොඳ අයිඩියා එකක් තියාගෙන තමයි ඔයාලා ට්‍රේඩ් කරන්න ඕනේ. මොකද හිතෙන විදිහට ට්‍රේඩ් දානවා නම් ට්‍රේඩින් නම් වැඩි කාලයක් කරන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා හොඳ මැනේජ්මන්ට් එකක් තියාගෙන ඔයා මේ දේ කරන්න ඕනි. හරි, මම මේකට $1.756ක් විතර වගේ දාගන්නම්. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ allow equals කියන එකට ටික එකක් දාගන්න. හොඳට මතක තියාගන්න rise and fall strategies භාවිතා කරද්දී අනිවාර්යයෙන්ම මෙන්න මේ allow equals කියන එකට ටික එකක් දාගන්න. මොකද මේ allow equals කියන එකට ටික එකක් දාගන්න එකේ ඔයාලට additional chance එකක් තියෙනවා ඔයාලගේ trade එක win කරන්න. ඒක නිසා අනිවාර්යයෙන්ම tick trading හෝ වේවා minute trading හෝ වේවා rise and fall භාවිතා කරනවා නම් අනිවාර්යයෙන්ම මේ allow equals එකට ටික එකක් දාගන්න. හරි, ඊළඟට අපි දැන් අපේ ස්මාර්ට් ට්‍රේඩර් එකේ අපි settings ටික හදාගෙන ඉවරයි. ඊළඟට අපි යන්න ඕනි අපේ trading view එකට. මොකද අපි indicator එකක් use කරනවා chart එක analyze කරන්න. එහෙනම් බලමු ඊළඟට කොහොමද අපි මේ දේ කරන්න කියලා. ඔයාලගේ Chrome එකේ ඔයාලට පුළුවන් අලුත් tab එකක් open කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් මේකේ Deriv trading view කියන එක search කරගන්න පුළුවන්. Deriv trading view කියන එක search කරාට පස්සේ trading view implementation for deriv.com කියලා තියෙනවා. මෙන්න මේ deriv.com කියන එක ඔයාලට click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ටිකක් වෙලා ගිහිල්ලා ඔයාලගේ chart එක open වෙනවා. ඊළඟට හොඳට මතක තියාගන්න ඔයාලා මේකේ trade දාන මාගට් එක තමයි volatility 100 index කියන මාගට් එකේ තමයි ඔයාලා trade දාන්නේ. ඊළඟට ඔයාලා මේ පැත්තට ආවට පස්සේ දැන් ඔයාලගේ trading view එක open වෙලා තියෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ R25 කියන එක click කරලා ඔයාලට පුළුවන් මෙතනදී 100 කියලා දාගන්න. මේ R එකේ මෙතනද hash එක එනකන් තියලා මෙතනදී 100 කියලා දාගන්න පුළුවන්. නැත්නම් මේ මුළු මේකම මගලා 100 කියන එක ඔයාලට දාගන්නත් හැකියාවක් තියෙනවා. ඊළඟට මෙතනදී volatility 100 index කියලා තියෙනවා. වෙන මාගට්ස් නෙවෙයි. හොඳට මතක තියාගන්න volatility 100 කියන මාගට් එක තමයි අපි මේකට use කරන්නේ. ඊළඟට ඒක ක්ලික් කරාට පස්සේ මෙතනදී ඔයාලට පේනවා ඇති මේක තියෙන්නේ 24H කියලා. ඒ කියන්නේ පැය 24ක් කියලා තමයි තියෙන්නේ. 24H කියන්නේ මේ පැය 24කට තමයි මේ එක කැන්ඩල් එකක් හැදෙන්නේ. ඒක අපිට ගැලපෙන්නේ නැහැ. මොකද අපේ ට්‍රේඩ් එකේ ඩියුරේෂන් එක වෙන්නේ 5 minutes. එතකොට අපි ඒකට 1 minute කැන්ඩල් වලට තමයි මේක හදාගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට අපි මේක ක්ලික් කරලා 1 minute කියන එක ක්ලික් කරගන්නවා. මේක ඊළඟට ටිකක් වෙලා ගිහිල්ලා refresh වෙලා මේක 1 minute වලට හැදෙනවා. ඊළඟට 1 minute වලට හැදුනාට පස්සේ මෙතනදී එක කැන්ඩල් එකක් හැදෙන්නේ විනාඩියක කාල සීමාවකදී. එතකොට මේ 1m කියන්නේ 1 minute කියන එක. ඊළඟට අපි මේකට ඉන්ඩිකේටර් එකක් use කරනවා. මේකට අපි STO කියලා අපිට search කරගන්න පුළුවන්. STO කියලා search කරගත්තට පස්සේ ඔයාලට එනවා stochastic RSI කියලා. මෙන්න මෙතනදී stochastic RSI කියන එක තමයි අපි මේ
කෙදී භාවිතා කරන ඉන්ඩිකේටර් එක වෙන්නේ. මෙන්න මේ ස්ටොකාස්ටික් RSI කියන ඉන්ඩිකේටර් එක අපිට සිලෙක්ට් කරගන්න හැකියාවක් තියෙනවා. මෙන්න මේ ස්ටොකාස්ටික් RSI කියන ඉන්ඩිකේටර් එක එකපාරක් ක්ලික් කරගන්න. මෙහෙම දෙපාරක් ක්ලික් කරගත්තොත් ඔයාලට පුළුවන් මේ එකක් ක්‍රොස් කරලා අයින් කරගන්න හැකියාවක් තියෙනවා. හරි. දැන් එතකොට අපි මේ ඉන්ඩිකේටර් එක තමයි යූස් කරන්නේ. එතකොට මම ඔයාලට කියන්නම් මෙන්න මේ ට්‍රේඩ් එකට අපි කොහොමද එන්ටර් වෙන්නේ කියලා. හරි. දැන් මෙතනදී ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන 80 ලයින් එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතනදී 20 ලයින් එක තියෙනවා. මේ තියෙන මෙතන පහළ තියෙන්නේ අපේ 20 ලයින් එක. ඒ වගේම තමයි මෙතනදී ඔයාලට පේනවා ඇති තියෙන්නේ 80 ලයින් එක. යට 20 ලයින් එක. ඒ වගේම තමයි මේ උඩ තියෙන්නේ 80 ලයින් එක. හරි. දැන් සාමාන්‍යයෙන් ඔයාලට පේනවා ඇති මෙතනදී අපි රයිස් කියන එක පර්චේස් කරනවා නම් මම ඉස්සෙල්ලාම රයිස් කියන එක තමයි උදාහරණයකට ගන්නෙ. රයිස් කියන එක පර්චේස් කරනවා නම් ඔයාලට හොඳට බලන්න මේක චුට්ටක් මවුස් එකෙන් ඔයාලට zoom කරලා බලන්න පුළුවන්. හරි. zoom කරලා බැලුවට පස්සේ දැන් හොඳට මතක තියාගන්න ඔයාලා ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙද්දී ඔයාලට පේනවා ඇති මෙතන එක ලයින් එකක් තියෙනවා. දැන් මේකේ අපි settings මුකුත් වෙනස් කරගන්නේ නැහැ මේ RSI එකේ. මෙතනදී ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ තැන්. ඒ කියන්නේ මෙන්න මේ තැඹිලි පාට ලයින් එක සහ නිල් පාට ලයින් එක එකතු වෙලා උඩට ගියපු තැන් තියෙනවා. මෙන්න මේ ලයින් එකේ. කියන්නේ මේ 20 ලයින් එකේ මෙන්න මේ විදිහ තැන් මම ඒවා ඔයාලට වෙනම මාක් කරලා පෙන්නන්නම්. හරි. දැන් මේ වගේ තැනක් ගත්තට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ තැන. ඔයාලට පේනවා ඇති මෙන්න මේ තැඹිලි පාට ලයින් එක සහ නිල් පාට ලයින් එක ඔයාලට පේනවා ඇති මෙන්න මේ 20 ලයින් එකේ 20 ලයින් එකේ ඒ කියන්නේ මේ නිල් පාට ලයින් එක පහළට ඇවිල්ලා මේ 20 ලයින් එක කපාගෙන හරියටම මෙන්න මේ තැඹිලි පාට ලයින් එකත් ක්‍රොස් කරගෙන තමයි උඩට ගිහිල්ලා තියෙන්නේ. එතකොට ඔන්න ඔය වගේ තැන්වලදී තමයි අපි රයිස් කියන ඒක පර්චේස් කරන්නේ. කියන්නේ මෙන්න මේ නිල් පාට ලයින් එක සහ තැඹිලි පාට ලයින් එක මෙන්න මේ 20 දී හම්බෙලා උඩට යනවා නම් මේ 20 ලයින් එකේදී හම්බෙලා මේක ක්‍රොස් කරගෙන උඩට යනවා නම් මෙන්න මේ වගේ තැන්වල ඔයාලට ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න බෑ. මොකද මේ නිල් පාට ලයින් එක සහ තැඹිලි පාට ලයින් එක එකට එකතු වෙලා නැහැ. මෙතනදී හොඳට මතක තියාගන්න හැම වෙලාවෙම මෙන්න මේ නිල් පාට ලයින් එක මේ පහළට ගිහිල්ලා උඩට එන නිල් පාට ලයින් එක සහ මෙන්න මේ තැඹිලි පාට ලයින් එක මෙන්න මේ වගේ තැනකින් එකතු වෙලා එකපාරට උඩට ගමන් කරනවා නම් ඔයාලට පුළුවන් රයිස් කියන එක පර්චේස් කරන්න. හොඳට මතක තියාගන්න ඔයාලට පුළුවන් එහෙම අවස්ථාවල් වලදී රයිස් කියන එක පර්චේස් කරන්න හැකියාවක් තියෙනවා. එතකොට රයිස් කියන ට්‍රේඩ්ස් වලට අපි එන්ටර් වෙන්නේ මෙන්න මේ වගේ තැන්වලදී අපිට පුළුවන් රයිස් කියන ඒවට එන්ටර් වෙන්න හැකියාවක් තියෙනවා. මෙන්න මේ වගේ තැනකදී අපිට පුළුවන් රයිස් ට්‍රේඩ් එකක් දාන්න. දැන් ෆෝල්ස් වගේ එකකදී දැන් මේ එන්ට්‍රි පොයින්ට් එකත් වඩාත්ම සුදුසු එන්ට්‍රි පොයින්ට් එකක් නෙමෙයි. ෆෝල්ස් කියන්නේ මෙන්න මේ ඩවුන් ට්‍රේඩ් එකකට දානවා. ඩවුන් ට්‍රේඩ් එකකට දාගන්නවා නම් මෙන්න මේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ නිල් පාට ලයින් එක 80 ලයින් එක කපාගෙන උඩට ගිහිල්ලා ආයේ 80 ලයින් එක කපාගෙන පහළට එද්දි මෙන්න මේ තැඹිලි පාට ලයින් එකත් එක්ක එකතු වෙලා තියෙනවා. මෙන්න මේ තැඹිලි පාට ලයින් එකත් එක්ක හරියටම මේ 80 ලයින් එකේදී ක්‍රොස් වෙලා මෙහෙම පහළට ගමන් කරනවා නම් මෙන්න මේ 80 ලයින් එකේදී මේ දෙක එකට එකතු වෙලා පහළට ගමන් කරනවා නම් ඔයාලට පුළුවන් ෆෝල් කියන ට්‍රේඩ් එක පර්චේස් කරන්න පුළුවන්. එතකොට ෆෝල් එකක් දාන්න පුළුවන් මෙන්න මේ වගේ එන්ට්‍රි පොයින්ට් එකක. නමුත් මේක චුට්ට පහළට ක්‍රොස් වෙලා තියෙන්නේ. නමුත් ගොඩාක්ම ආසන්නයෙන් තමයි තියෙන්නේ. එතකොට මේ වගේ තැනකදී අපිට පුළුවන් මෙන්න මේ වගේ තැනකදී අපිට පුළුවන් මෙන්න මේ ෆෝල් කියන එක පර්චස් කරන්න හැකියාවක් තියෙනවා. එතකොට ප්‍රයිස් කියන එක ගන්න විදිහ සහ ෆෝල් එක ගන්න විදිහ මං හිතනවා ඔයාලට මතක් ඔළුවට යන්නේ නැති කියලා. එතකොට ඔන්න බලන්න ඔයාලට මෙන්න මේ වගේ තැන්වලදී ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්න බෑ. මොකද මේ දෙක එකට එකතු වෙලා නෙමෙයි පහළට ගමන් කරලා තියෙන. මේක පහළට ගමන් කරලා තියෙනවා. නමුත් ඔයාලට පේනවා ඇති මේ මෙතනදී කැන්ඩල්ස් වලින් ඉහළ පහළ යෑම් වලට ලක් වෙලා තමයි
වෙනස් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට හරියටම වැඩේ කරගන්න ඕන නම් හොඳට මතක තියාගන්න. දැන් මේ වගේ එන්ට්‍රි පොයින්ට් එකක් ගත්තට පස්සේ දැන් මේකත් මෙතනදී අපිට ගන්න පුළුවන්. දැන් මෙතනදිත් අපිට ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් ඔයා ට්‍රේඩ් එකකට එන්ටර් වුණාට පස්සේ තනිකරම මේක උඩට තමයි ගිහිල්ලා තියෙන්නේ. නමුත් මේ වගේ තැනක මේ වගේ දෙක එකතු වෙන්නේ නැතුන් අපි ගත්තොත් ඔයාලට පේනවා ඇති මේ මාකට් එක සමාන්තරව උඩට පහළට තමයි ගිහිල්ලා තියෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම ඔයාගේ 5 minutes වලදී සමහර වෙලාවට ඔයාගේ ට්‍රේඩ් එක lost වෙන්න පුළුවන්. නමුත් අර මම කියපු විදිහට මේ නිල් පාට ලයින් එක සහ තැඹිලි පාට ලයින් එක මෙන්න මේ 80 ලයින් එකේදී හම්බුණත් හම්බෙලා උඩට ගමන් කරන්න පටන් ගත්තොත් 80 ලයින් එකේදී හම්බෙලා උඩට ගමන් කරන්න පටන් ගත්තොත් මේ නිල් පාට ලයින් එක ඔයාට අනිවාර්යයෙන්ම පුළුවන් රයිස් කියන එක පර්චේස් කරන්න. ඒ වගේම තමයි ෆෝල් කියන එක පර්චේස් කරනවා නම් මොකද වෙන්නේ? මෙන්න මේ 20 ලයින් එක කපාගෙන තමයි උඩට යන්න ඕනේ. හොඳට මතක තියාගන්න යට තියෙන 20 ලයින් එක උඩ තියෙන්නේ 80 ලයින්. හරි. ඔන්න මම ආයෙ දැන් මුලින් ඉඳන් මතක් කරනවා ඔළුවට දාගන්න. හරි. දැන් අපි ඉස්සෙල්ලම රයිස් කියන එක ගමු. ඒ කියන්නේ මාකට් එක පහළ ඉඳන් ඉහළට ගමන් කරනවා කියලා අපි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙද්දී. හරි. දැන් පහළ ඉඳන් ඉහළට ගමන් කරනවා කියලා ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙද්දී අපිට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන් හොඳ තැනක් තමයි මේ තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති මේ නිල් පාට ලයින් එක පහළට මෙන්න මේ 20 ලයින් එක කපාගෙන පහළට ඇවිල්ලා උඩට ගමන් කරද්දී මෙන්න මේ 20 ලයින් එකේදී මෙන්න මේ තැඹිලි පාට ලයින් එකත් ක්‍රොස් කරගෙන තමයි උඩට යන්නේ. එතකොට ඔයාලට පුළුවන් රයිස් කියන එකක් පර්චේස් කරන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අප් ට්‍රේඩ් එකක් දාන්න පුළුවන් මේ වගේ අවස්ථාවල් වලදී. හැබැයි හොඳට මතක තියාගන්න මේ දෙන්න එකට හම්බෙන්නම ඕනි මේ ලයින් එක උඩදී. ඊළඟට ෆෝල් එකක් දානවා නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේ නිල් පාට ලයින් එක 80 ලයින් එක පහු කරගෙන උඩට ගිහිල්ලා ආයේ 80 ලයින් එක කපාගෙන පහළට එද්දි එයාට මේ තැඹිලි පාට ලයින් එක එතනදී හම්බෙනවා. හරිද? මෙන්න මේ D line එක තමයි අපි ওই තැඹිලි පාට line එකට කියන්නේ. අපි දැන් ඒකේ කලර් එකෙන් කියමු D line එක කියලා. හරි. D line එකේදී මේ දෙන්න එකට හම්බුණාට පස්සේ අපිට පුළුවන් fall trade එකක් දාන්න. එතකොට හොඳට මතක තියාගන්න මාකට් එක එක දිගටම down තමයි යන්නේ. එතකොට ඔයාගේ trade එක ඔයාට win කරන්න හරිම ලේසියි. හොඳට මතක තියාගන්න හැම වෙලාවෙම මේ 20 line එකේදී සහ 80 line එකේදී තමයි අපි trades වලට enter වෙන්නේ. හොඳට මතක තියාගන්න හැම වෙලාවෙම මේ 20 line එකේදීත් මේ තැඹිලි පාට line එක සහ නිල් පාට line එක එකතු වෙන්න ඕනි. 80 line එකේදීත් මෙන්න මේ නිල් පාට line එක සහ තැඹිලි පාට line එක එකතු වුණාට පස්සේ තමයි අපි trades වලට enter වෙන්නේ. එතකොට ඔන්න entry point එක ගන්න ඔන්න ඔය විදිහට price වලදී සහ falls වලදී අපි entry point ගන්න ඔය විදිහට. ඒක නිසා හොඳට මතක තියාගන්න කිසිම වෙලාවක මේ දෙන්න හම්බෙන්නේ නැති එකට හම්බෙන්නේ නැති වෙලාවක trades වලට enter වෙන්න එපා. හරිද? හැම වෙලාවෙම මේ line දෙක එක්ක 20 line 80 line එකේදී හෝ 20 line එකේදී මේ දෙන්න එකට හම්බෙන්නම ඕනි. ඒක හොඳට මතක තියාගන්න ඕනි. එතකොට ඔයාලට මේක දෙකට බෙදා ගන්න පුළුවන්. මෙහෙම අඩු කරලා මේ එහා පැත්තේ Tamanට අවශ්‍ය කෑල්ල එළියට ඇදලා ගන්න පුළුවන් ඒ ටැබ් එක. අරගෙන ඉවර වෙලා ඔයාට මේක පේන විදිහට ලේසියට හදාගෙන ඔයාට පුළුවන් ඔයාගේ ට්‍රේඩ් එක පර්චේස් කරන්න පුළුවන්. හරිද? එතකොට මම හිතනවා ඔයාලට මේකෙදි අයිඩියා එකක් එන්න ඇති. මෙන්න මේ ස්ටොකාස්ටික් RSI කියන ඉන්ඩිකේටර් එක යූස් කරලා ඔයාලා ට්‍රේඩ් කරද්දී මොන වගේ දේවල්ද බලන්න ඕනේ කියලා. හැබැයි හොඳට මතක තියාගන්න මේ දෙන්න එකට හම්බෙන වෙලාවක විතරයි ඔයාලා ට්‍රේඩ්ස් වලට enter වෙන්නේ. නැත්නම් ළඟ උස් පහළ වීම වලට ලක් වෙනවා candles. එතකොට ඔයාගේ trade එක lost වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාගේ trade එක ඔයාලට හරියටම win කරන්න ඕන නම් හොඳට මතක තියාගන්න 80 line එකේදී හෝ 20 line එකේදී අනිවාර්යයෙන්ම මේ line දෙක එකට cross වෙලා උඩට යද්දී හෝ මේ 80 line එකේදී එකට cross වෙලා පහළට ගමන් කරද්දී තමයි ඔයාලා trades වලට enter වෙන්නේ. එහෙනම් අපි තවත් strategy video එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.